කැපෙන්නේ නැහැ කියන්නේ කාටද අනිත් පැත්තට ඕපන් අර පරණ එකෙන් කැපෙන්නේ නැහැ. අනික ඕපන් කරගන්න දන්නේ කවුද? බෝඩුට ඒක අලිපැටිය ගන්න බෑ මූ ආවෙන අලිපැටිය වඩා සයිස් නේ මම හරවන්නේ එක්ස බෝතලේ දුයි 18 kg නීඩල් එවේර තනි බොක්ස් අපිට අපිට අඩුපාඩු ආකාර ගන්න ඉරි උට බෙහෙත් කරන ටික ගන්න සුගත් මොකද ගන්න පුළුවන් ඒරියාවේ සීමාව ඉන්නවද? හා? මට මේ අර මාස්ක් එකක් දාන්න. මේ සුගත් ඔයා මේ අර රිවර්සින් එක ළඟ තියා සාක්ෂි දා ගන්නකො. මතකද ඉතින් කතන්දරනේ. ගැටලුවක් ආවොත් point 1 ගහන්න ඕන IM. IM කියන්නේ සිලින්ඩරේ පුතිය. මොන තියාගන්න අපි නීති රකින්න එපා. හරිද? දිනේෂ් සිලින්ඩර් එකක් මේ අලුත් එකනේ. හොල්ට දැන් ඔකනේ දැන් අපි වෝටර්ෆෝල් සුසිරෝ සයිඩ් බෑක් එකේ චිප් ෆෝල්ඩර් එකක් අතර දානවා. ඒක එහෙම ගන්න කේස් එකට තියෙනවා. කුරුණුත් එක්ක ඉන්නේ ඒක තමයි ප්‍රශ්නේ. වගේ නේ 0.5 වගේ නේද නේ පොඩි හුලම් පොඩ්ඩක් තියෙනවා තවඩ දානවද ඔගේ කන්ඩිෂන් නම් හොඳයි වගේ ටික මොකද 0.5 වැඩි වගේ කියලා කිව්වේ ගත්ත එක ඒක නෑ ඔය නෑ තෙල් ගතියක් වගේ තියෙනකොට වෙන්නේ දීල් එක මහත් එක ඒ දාන්න එපා වුණා මේ ගහනවා ගන්න නැති වෙයි සෝරියට නේ ඔයා මම කරේ අසන්න
Apa dah kena? Kenapa? Gentu aku. Pas lagi itu. Well. Light pahat කරන්න බෑ. හරි. යලෝ දාමුනේ. බණ්ඩාර මත මම අරන් තියෙන ටිකක් ආ. මේ වණ්ඩර මහත්තයා මට හිතෙනවා එදා ගහපු කොහොම මොනවයින්ද? යලෝ ගේවු සර්. එදා ගහපු එක. දැන් මේකට මොකක්ද කරන්න ඕන? මොකක්ද කරන්නේ? පස් කර ගහන්න. මේක මේ පස්. මස්තේ ඉන්නේ ගන්න මේ. වීඩියෝ නැහැ. මල්ද නෝ ඔය ඉස්සරහ ගියා. ඔයා මේ පිටියක් තියා මෙතනින්. තනරා ගියොත්. රජය වාහනේ ඉන්නවනේ. සත්‍ය නම. නෑ නෑ ඉස්සරහ ඔව් ඔය ඉස්සරහ ඉන්නේ වාර පේනව නේද ඔව් ඔව් අය අන්න තව ඔහම අරගෙන ගන්න දැන් ගන්න ඇලා අයිනෙම ගන්න. ඇලා අයිනෙම ගන්න ඇලා අයින්ට තව ඉස්සරහ තමයි. අන්න මරස් කරා රෙඩ් ගහමු නේද? ඈ? රෙඩ් ගහමු. රෙඩ් ගන්න. උලඟත් එක්ක රෙඩ් ගහන්න එන්න. ඉන්ජින් එක නවත්තනවා. අල්ලි එන්ජින් එක නතර කරලා කලබල නැතුව වෙලාව ගන්න ඕනේ. වෙලාව ගන්න බණ්ඩාර මත වෙලාව ගන්න පුළුවන්. හැරණකම් ඉඳලා හරි වෙයි. හොඳයි නම් ගන්න. ඉස්සරහට ගන්න.
ඔයා වගේ ගාත් වෙන්න ඕනේ හතර හතර සට් එක. අපි නෑ. හතර යා. ඉතින් ඉතින් හොඳයිද? අහයි අපේ. අහවෙන උගේ බඩ ඌ ලොකෙක් කරලා දෙන්නේ ඔයාලට. Marula. ආයනවා දැන් සෙට් එක කල්පල කරන්න ඕනේ ඔම ඉන්න දෙක ඇයි මේ ඈ Oh, ini dia nih. Ayo dia lah kan. Akan lu sama ini හැරෙන්න අපි ආයෙ ඉස්සරහට තමයි හැරෙන්නේ නැහැ මෙයා. ආ. ගාමින්
ඉන්න ඕමේ හරිද? පඩේ අලි නෝලියන්න තමයි. ඉන්න කේබල් එකක් තියෙනවද? ගන්න ස්ටාර්ට් වෙනවා. යාට ගියාම ඒ වැඩ කළා. අපි කරකලා යා පැත්තේ යා. තාත්තලා නෙමෙයි අම්මලා මේ අම්මයි ගෑනු සොත් වෙන්නේ කියලා උඩම් ඈ අර දෙන්න එලව ගන්න. දෙන්න එලව ගන්නවා ඊට කියලා වල ගියා මේ අර පැත්තට යනොත් හොඳ මේ පැත්තට යනොත් එහෙම ඔව් ඊට පස්සේ ලෝකනත් අපිට එපෙන් පෙරලා යන්න. අපි කම්බි කමේ දින අර. අනේ මේ දෙන්න යා පැත්තට. ගමන ඉක්මන් කරනවා. මේ අපේ වාහනේ අතට දාන්න මේ ලබර ගන්න එහා පැත්තට යනොත් හරියට ඒක ටිරවන්න ඕනේ අපේ වාහනේ කෙලින්ම අතන දාමු අපේ වාහනේ එතන ගාමු උගලක් දුවන්න පැත්තක් හදාගෙන ඉන්නවා. කටේ තියෙනවා වල. කටේ යාර නම් ඒ කලර. ඒ යාර කටේ තියෙනවා. කටේ තියෙනවා. ගියක් තියෙන්නේ. අර ඉරින්නක් බයිද. කෑල්ලක අර කණේක එහෙම කටේ තියා ගන්නවා. නෑ කන දැන් උඩ ඩෝප් එකනේ දැන්. නෑ කෑල්ලක හෙල්ලෙන්නේ මොකද්ද? තරවල කෑල්ල. නෑනේ එහා පැත්තේ. විනාඩි 10 ටිකක් තප්පර 10 ටිකක් කියනවා ප්‍රශ්නයක් නෑ. ඒ කණේවා කට ඔක්කොම පුරවගෙන ඉන්නේ. මේ ඩාට් ටික මේ උන්නේ නෑනේ නේ. මොකද මේ ඩාට් ටික වැටුණා බිමට ආ මොනවද පැතිලෙන වැටුනේ. ඔව් ඔව් තේ ඉතින් රංජෝලා ගෑනු සතෙක් වාහනේ ගිහලා ඉස්සරහ කව ගන්නද එහෙනම් රංචුවර ගියොත් තව ප්‍රශ්නයක් යයිද ඒ කලබල කරන්න එපා. පන්තුරු ගියත් මොන්නේ අපි එලවල ගන්න. 18ක් 20ක් විතර එන පැටියෙක් ඉන්නේ. නේද මේ බලන්න බලාගන්න. දැක්කේ දැන්. අන්න වැටුණා විනාඩි 10ක් වගේ තියෙන මම වෙලාව. පහයි කාලේ හරි 11යි ඔයා පිරිමිටි. වාහනේ ස්ටාර්ට් කරන්න වාහනේ ස්ටාර්ට් කරන්න. අයියේ වාහනේ ගන්න.
බෙහෙත් එක. වහන්න. හරි මේ උස්මලන් අවශ්‍ය නැහැ මොකද හරි හරි සර් බෙහෙත් එක. බෙහෙත් තියෙනවා. මේකට ගන්න. මම මට දෙන්න රිවර්ස් එක. බලන්න ඕනනේ. පොදේට මං ගම මේක ඕන කතුර. අයියා මේ මෙතන මට පෙන්නන්න තුවාලේ. ඒ කවුරු එක්කෙනෙක් තුවා කුටි අලි බලන්න. හරි හරි මං හරි. සර් මේ ගෙඩියක් තියෙන මේක මේක බලන්න සර්. මොකක්ද කපන්න. පුළු බෙබී එක මේක ගත්තා නෑ. ගෙඩියක් කිව්වට හරව නෑ. පුළු. අපි එක්කෙනෙක් තුවා එක්කෙනෙක් අලිගෙන බලන්න. කපන්න එපාද මේක? නෑ අපි එකට ගහමු හොඳ ඇන්ටිබයොටික් එකක් ඇතුළට. ඉස්සක් ගහන එකට. සිරින්ජ් එක. එක්සර් ගියක් ගන්නද? එක සම්පූර්ණ පොතලෙම ගහන්න. බලන්න බොස්. එක්සර් බෝතලයක් ගහන්න. ඒක දිනාන සේප් අර පස්සේ කට්ට ගලි බොන්න. ගලවද? දැන් ගලේ නේ මේකට උනා. අර නේස ගලේ ගලවද. හරි. මේ තුවාලේ මොනවද මේ ලේන්නේ නැහැ නේ? හරි එහෙනම් මොනවද කරන්න ඕනේ? ඕකට ගහමු අය. ඔව් බෝතලෙම ගහන්න ඕනේ. මොන බෝතලෙම ගහන්න. ඔය විශ්ස ගන්න තුවාලට. හරි. මං ගහනවා. හරි පිටක් මං ගන්න. අනේ බොස් මේක තියාගන්න. මේ මොනවද මේ ප්‍රශ්න? මේ හුස්ම බලන්න. දැන් අනිත් ඒවා සේරම ගහන්න. ඩෙක්ස්. ඇන්ටිබයොටික් බෝතලයක්ම ගන්න ටික සේරම ගහන්න. බෝතල ගම්මද? ලේසිද? ඇන්ටිබයොටික් බෝතල ඇන්ටිබයොටික්. දෙනවා සේරම ගන්න. නේද දෙනවා. ඩෙක්ස් සම්පූර්ණ බෝතලයක් ගහන්න. විටමින් උත් තියෙනවා විටමින් 20ක් විතර ගහලා. මම අරන් දෙන්න. කිසිම නැහැ නේ තුවාල මොනවත් නැහැ නේ. නෑ. සේරම ටික. මේක හුස්ම බලන්න. අර මේ වෝටර් ෆෝ ඉන්ජෙක්ෂන් එක ගාලා යට දාන්න පුළුවන්. මේකට දාන්න. හුස්ම බලන්න බලන්න. kita විනාඩි 3-4 යොස් කරමු නේ. මලියල. සර් එක්සා ගෙවුවා. සම්පූර්ණ බෝතලේ ගෙවුවේ? ඔව් මේ ඇන්ටිබයොටික් 50යි සම්පූර්ණ ගෙවුනේ. මල්ටිවිටමින් ඉස්සුත් ගහනවා. මල්ටිවිටමින් ඉස්ස. මම අතේ කාටද දුන්න බෝතලේ? මගේ අතේ තිබුණේ. මල්ටිවිටමින් එක්ක මගේ අතේ තිබුණේ. මගේ අතේ දැන් මම ඔය තිබුණේ. ඩෙක්ස ගහපුවෙන් ගන්න. ඩෙක්ස ගහපුවෙන් ගන්න. නෑ ඩෙක්ස ගහපුවෙන් මම ගන්න. බබායි සුමාරි. මේක නේ යා අතේ. ජසත් තියෙන හොඳට. ඇන්ටිබයොටික් 100ම ගහුවානේ නේ? ඔව්. මෙසේ යමුක්සු දෙයවේ. මුක්සි. මේ ඩොගිස් ගන්න. ගොඩක් එන්න කොහෙන්ද? අර පැත්ත අර හක්ක ඇදලා බලන්න. නෑ අවුලක් නෑ. පොඩ අදින් බලන්න. අදින්ද? 20ක්. හොඳට අදින්. හොඳට ඇද්ද? හරි. කටේ ගිරියක් තියෙන මෙතන. මේ අයිනේ ගිරිය. අන්න අර බලන්න. හොඳට. ගෙඩිය නේ තියෙන්නේ. බලන්න ගෙඩිය කොතන ඇනිලා තියෙනවද කියලා මොනවා හරි. මේ මෙතන චූටි නෙමෙයි දෙර පොඩි. චූටි බිබිලක් වගේ එකක් තියෙනවා සර්. නෑ ඒක නම් පස්. හරි මොනවත් හක්ක බලන්න ගල්ල. හක්ක මෙතන මොකක් හරි පොඩි ප්‍රශ්නයක් තියෙනවා. හරි හරිද? ඇන්ටිබයොටික් එකක්ද? සෝජියද? මේ සම්පත් වගේ ටික ඉඳලා දෙන්න. ඔබ ඒ ගන්නවද? 50. ඔව්. මේ පුළුවන් ආපු ටීම් එකම. හරි ගන්නවද? හරි ඊට පස්සේ වාහනේ පිටියේ පාන් පටවන්න. සෙට් එක මේ අලි වෙඩි ගන්න. ඔක්කොම අයියේ. සරින්. හරිද?
එහෙනම් විවස් කරන්නද? විවස් කරන්න බෙහෙත් එක දාන්න. විවස් කරන්නද? හරිනේ. හරි සර්. පෙට්ටිය ගන්න. හරි ස්ප්‍රේ එක හොතලා හතරක් දාන්න. අල්ලන්න. විවස් කරා. හරි සර්. තමයි හොඳ වෙන්නේ. අන්න. දිවෙන්නේ නැහැ නේ. ආයන් මේ ඉතින් අල්ල ගන්න. යන්න. අවුතියන. තෝani ගන්න එකද? අක්කාලේ හරි විනාඩියෙන් හරියනවලු. ගලව මං ගැලුවා. වතුර ඕන හතරින් යන්න නේද? ඕකේ රාජේ. ඇයි රාජේ? රාජේ. මේ අර මේක ඇඟේ වැදලා තිබ්බ එක මම දැම්මා. ඒක ගලව ගත්තා නේද? ඔව් ගලවලා මම දැම්මා කොහෙද? ඉන්න. නෑ බය වෙන්න එපා පොඩ්ඩක් ඉන්න. සාර්ථක මෙහෙයුමක්.